සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම සෙල් YPVideos ඉතින් ගින පළතුරු වීඩියෝ එකට මේ අද කතා කරන්න යන්නේ day-to-day systems in a segment එක යටතේ තියෙන how to create a phone number keeping system in a video series එකේ තුන්වෙනි වීඩියෝ එකට අපි දැන් මේ වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලම ඔයගොල්ලෝ ගාව තියෙන්නේ Wamp server නම් ඒ software එක open කරගන්න, නැත්නම් Wamp නම් ඒක open කරගන්න. browser එක open කරගෙන localhost වලට යන්න. localhost පස්සේ list folder එකට යන්න. පස්සේ මේ තියෙන හදාගත්ත form එක පස්සේ notepad++ නම් මේක open කරගන්න, නැත්නම් වෙන text editor එකක් open කරගන්න. මේ තියෙන අර එදා හදාගත්ත coding එක මේක errors ටිකක් තියෙනවා. ඒ ටික අදන තව පොඩ්ඩක් develop කරගන්නවා. එන්නම් code කරමු.
තමයි කෝඩ් එක මේක තම අර එරස් ටික ඇදවා මේටික ඒරස්ටික MT ඩේට වැටන එක නවත්තන එක තමයි ඩියලොප් එක හරමුණ යන මේක ඩියලොප් එයකොත් නෙමේ මේ එර සදපික තමයි කරේ මේ දෙවනීඩික තමයි ඩියලොප් කරේ යන්න මේ සිිස්ටම් හදපිකනේ හරි මේටික තමයි කෝඩින්න මෙතන වේරියබල් තුනක් දැම්ම රස මේ මෙතන සිලෙක්ෂන් තුනක් දැම්ම යන්න ඒ එකටයි TP නම්බ එකටයි ඉමේජයටයි මේ වේරියබල් දෙකට මේ නම්බස් තුන්න එක දෙක තුන කියලා රස් මෙතන සිලෙක්ෂන් ඇත් දැම්ම මේ සිලෙක්ෂන් එකින් මේ කෝඩ් එක ක්‍රියාවිරහිත කරනා මේ යන්න බින්දුවට අසමානනම් විතර වැඩ කරන්න එක මේ දවස් මේ MTෆිල් ඇතුළත් එන්න MTෆිල් මේ ඉරමැසෙජ්ජින්න මේ මෙතන අර වේරිබල් තිය නිසා මේ වේරිබල්ල තියෙන මොකක්හරි නම්බර්ස් එකක් කඩ්ඩලාද එහෙම හොයනවා මේ තෝට හිරමැසෙජ්ජනවා මොකක්කන්න නැති නිසා මේ දැ මේක ඒරස්ටිය හැදුවා ඊළඟ වීඩුව එක කතාරන්නේ එක පොඩ්ඩම් මොඩිෆයි කරන එක ලොකු දෙයන්න නැතිවේ ඒ වීඩියකෙන් පස්ස මේ සිරිස් එක දැනටීවරයි මේ නමුත් මේක අප්ඩේට් දානවම අප්ඩේට් වීඩියෝ මේ කෝඩින් එක මට හෙල්ප් කරන්න පුළුවන් ඔකොල්ලෝගේ කමෙන්ට්ලින් මේක තව එරස් තිනනේ වා දන්නයි තව මොඩිෆයි කරනව තියනේවයි මේ මොඩිෆයි කරන්න පුළුවන් කොල්ලුවන් කමෙන්ටලින් මේ නිවාරම කමෙන්ට් දාන්න මේක වැරදි අරවාඩු හෙම දසමට ඉල්ළඟ අප්ඩේටයක් දාන්ටුවන් අප්ඩේට් වීඩියෝ එක එච්චරයි කියන් තියෙන්නේ මේ වීඩියෝක මෙතනින් ඉවරයි සබස්ක්‍රයිබ් කරේ නැත්තං අපේ ඇනල්ලකට සබස්ක්‍රයිබ් කරන්න මේ වීඩියක හොඳයින ලයි කරන්න ජයා කරන්න නිවාරම කමෙන්ට් දාන්න මේ අඩු පාඩුහෙම ටස යෝජනා චෝදන ඔක්කොම දාන්න බැන් ඕන දෙයක් හැබැයි අර මැස අර කමෙන්ට් එකනන් දාන්න එපා ඒ කමෙන්ට් කරන්න මේ අනි තෝන දෙයක් දාන්න හරි මේ විඩික අවසන් මේ අනුවරම මේ විඩියෝ බලන්න ඕන්නන් අපේ චැනල සබස්ක්‍රයිබ් කරන්න ඒවාගේම මේ බෙල් බට්න එක බන්න එතෝට එයාලගේ ළඟටම නොටිෆිකේෂන්යක් කෙනවා මං වීඩියකත් දාපු ගමන්න මොකද එක ටයිම්මට දාන්නේ සමහරට පරක්වෙන්න පුළුවන් මාස ගානක් පරක්වෙන්න පුළුවන් මේ දවස් කීපි හෝමරි ඇදයිනනවා වීඩියෝ ටික දාගෙන අනිවාරම බෙල් බට්න එක බන්න තෝට නොටිෆිකේෂන්යක් ගන්නගන්න පුළුවන් එහෙමනම් මේ විඩියගවසන් එතනින් කරයි මංගියා පුළොන්ට සුබ දවසක්